ink level එක බලන්න මෙතනින්. මේ තියෙන dot එකක් වගේ. එතන මේකේ තියෙන ink level මේකේ තියෙන මිලිලීටර් 69 නේ. පොඩි ප්‍රමාණයක එකින් එක ඕනනම් බලන්න. දැන් මේව කරන්න පුළුවන්. මේකේ දාන්න පුළුවන් 40 දාන්න පුළුවන් 100 පුළුවන් 130 පුළුවන් 300 පුළුවන්. ink capacity එක. copy scan කරන්න මේකෙන් අපි scan නමක් හරි දාලා බලමු. line the image the mix the කියලා. ඒ ටික තේරෙනවද? ඒ කියන්නේ line නම් normal ඔය තියෙන එක image නම් full color එන්නේ. මේ මේක mix නම් line උයි ඔය image තියෙන සාමාන්‍ය මේක mix කරලා පුළුවන්. දැන් එකේ ඉඳලා 99 වෙනකන් ගන්න පුළුවන්. ඒ කියන්නේ කීයක් ගන්න ඕනද කියලා copy ගන්න. දැන් හිතන්න 10ක් කියලා. අපි මෙතනින් select කරලා 10ක් දෙන්න පුළුවන්.
normal අපිට මෙතන මෙහෙම යන්න නේද දැන් 40ක් විතර ගන්න ඕන නම් මෙතනින් ගිහිල්ලා 40ක් දෙන්න පුළුවන්. ඒක මෙතන නිකම් වෙනවා. මේක අපිට කයින් ගන්න තියෙන්නේ. දැන් මේකේ ස්පීඩ් එක වෙනස් කරන්න පුළුවන්. fast normal ද best. දැන් මේකේ roll එක select කරලා තියෙන්නේ. දැන් ඉස්සරහට පුළුවන් settings ගිහිල්ලා මේක ඕන A1 එක පුළුවන් A2 එකට resize කරන්න පුළුවන්. එහෙම settings වලට ගියා. මේකේ තියෙනවා resize. ඒක normal pick to paper මේක custom දෙන්න පුළුවන් ඕන නම් අපිට මේකෙන් percentage එකක් දීලා. නැත්තම් පික් කරලා දෙන්න පුළුවන් A1 ද A2 ද A3 ද එකට එහෙම දෙන්න පුළුවන්. A3 එක ඕන නම් A3 එකක් දෙන්න පුළුවන්. අපි කලර් මේ normal ඒ ටික ආයි එතනම අරකේ තියෙන වෙනස්කම් ටික ඒකෙම තියෙනවා. මේක ඩාර්ක් කරන්න පුළුවන් ඕන නම් ලයින් එකේ තියෙන මේ ලයින් එකේ thickness එක ඩාර්ක් කරන්න, ලයිට් කරන්න normal විදියට තියෙනවා. ඒක මෙතනින් පුළුවන්. settings වලින් ගියා දෙවෙනි එක තියෙන්නේ ඒක. ඊළඟට background remove එක තියෙනවා මේක on කරලා තියෙන්නේ. දැන් blueprint එකක් ආවම blueprint එකේ background එක නිල් පාට තියෙන එක නැති කරලා lines ටික විතරක් ගන්න පුළුවන්. ඒක උනත් මේකේ ගන්න පුළුවන්. ඒකට lines ටික විතරයි එන්නේ. ඒතකොට මේ background remove එක on කරලා මේක දාලා ගත්තා නම් හරියි. color option එකේදී grayscale ද color black and white ද ඒක සාමාන්‍ය normal ලෝකෙදී අපි black and white color දාලා දෙන්න normal මේකේ තියෙන black and white නේ color එකක් ආවොත් නැත්නම් ඉතින් මේක දාලා තිබුණොත් color එකක් scan කරන්න ගත්තොත් අපිට මෙතන වෙනස් කරන්න වෙනවා දැන් මේක black and white නේ තියෙන්නේ ඒතකොට කොහොමද දුන්නත් black and white color එකක් දුන්නත් ඒ color එක color විදිහට එන්නේ ඒක නැත්නම් මේක උන black and color එකක් black and white ගන්න ඕන නම් මෙතෙන්ට කියලා වෙනස් කරන්න කියලා මෙතනින් copy දෙන්න මේවන් එක දාලා ටේප් එක දාලා තමයි අර ටික කරන්න ඕනේ. ඒක තමයි හරියට එන්නේ. මම අර කියලා දීප එක මේව කරේ.